සුබ දසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම මේ වීඩියෝ එක පෙන්නන්න හදන්නේ වෙනස් විදිහට කොහොමද බණ්ඩක්ක කරි එකක් හදාගන්න කියලා. අපි එනම් මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ රෙසිපි එක හදාන්න ලෑස්ති කරන් තිනවා. බණ්ඩක්ක ග්‍රෑම් 250ක් කරන් තිනවා. ඊට අමතරව මම ලෑස්ති කරන් තිනවා ආමු මිරිස්, තලාගත් සුදු ලුණු, රාම්පේ, කරපිංච, රටලුණු මේ විදිහට ලියාගෙන තිනවා. තක්කාලි ඊට දෙකක් තුනක් විතර කෑලි කපාගෙන තිනවා. ඒත් එක්කම කුරුදු පොතු එනිසා ඊට අමතරව අවශ්‍ය වෙනවා පොල් තෙල් මේසෙන් දෙකක් තුනක් විතර. උකු පොල් කිරි අවශ්‍ය නම් මේසෙන් දෙකක් තුනක් විතර. මිරිස් කුඩු, ලුණු කුඩු, සූදු රට තේ හැඳි භාගයක් විතර, කහ කුඩු අවශ්‍ය වුණාට ඒත් එක්කම අබහැට තේ හැඳක් විතර අවශ්‍ය වෙනවා. හරි මෙන්න මේ දේවල් ටික තමයි ඕනේ වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ බණ්ඩක්ක කරි එක හදාගන්න කියලා. හරි මුලින්ම අපි මේ බණ්ඩක්ක අරගෙන මෙන්න මේ විදිහට ඔලුව කොටස කපගෙන මම මේ ඇඟිලි පුරුක් දෙකක් ගන්නට වගේ ඉන්න විදිහට ටිකක් ලොකු කෑලි මෙන්න මේ විදිහට කපා ගන්නවා. මෙන්න මේ විදිහට ඉන්න විදිහට මෙන්න මේ විදිහට කෑලි කපා ගත්තට පස්සේ දැන් අපි මේකට දාගන්න ඕනේ කහ කුඩු, මේ විදිහට මිරිස් කුඩු, ඊට පස්සේ මේකට මම දාගන්නවා තක්කාලි, රටලුණු ටික මේ විදිහට දාගත්තට පස්සේ දැන් මේ ටික මෙහෙම හොඳට කලවම් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට හොඳට අනාගත්තට පස්සේ අපි දැන් බලමු කොහොමද බණ්ඩක්ක කරි එක හදාගන්න කියලා. බලන්න මේ විදිහට තියාගෙන මෙහෙම ලිප් පත්තු කරගෙන ඒකට මම දාගන්නවා මෙන්න මේ විදිහට තෙල් මේසෙන් දෙක තුනක් දාගෙන මේ තෙල් ටික හොඳට රත් කරගන්න ඕනේ. තෙල් ටික මේක රත් වෙනකොට මම මුලින් මේකට දාගන්නවා අබෑට ඒත් එක්කම සූදුරු ටිකක් දාගෙන මේක පොඩි වෙලාවක් බැද ගන්න ඕනේ. හරි ඒ ටිකත් බැදුනට පස්සේ මම දාගන්නවා එනිසා පුරුදු රම්පේ, කරපිංච, සුදු ලුණු ඒත් එක්කම මිරිස් ටිකක් දාගෙන මේක පොඩ්ඩක් ටෙම්පරේචර් කරගන්න ඕනේ. දැන් ඒ ටිකක් ටෙම්පරේචර් දීලා තියෙන්නේ. දැන් ඊට පස්සේ මම මේකට දාගන්නවා මම අර සේරම අත ගාගත්තු කලවම් කරගත්තු බණ්ඩක්ක ටික. දාගෙන දැන් මම මේක ගින්දර පොඩ්ඩක් අඩු කරගන්නවා. දැන් මද ගින්දර තියාගෙන තියෙන්නේ. ඒක ගින්දර අඩු කරගෙන මේක මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. හරි මෙන්න මේ විදිහට කලවම් කරගත්තට පස්සේ දැන් ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මූඩියකින් වහගෙන දැන් මේක විනාඩි 5ක් විතර මේ රස්නෙන්න මේ බණ්ඩක්ක වල තියෙන වතුරෙන් මේක කුක් කරගන්නවා. මෙන්න මේ විදිහට විනාඩි 5ක් 10ක් විතර මේක ටෙම්පරේචර් කරගත්තට පස්සේ දැන් ඊට පස්සේ මම මේකට දාගන්නවා ලුණු කුඩු ස්වල්පයක් ඒත් එක්ක කහ කුඩු ඒත් එක්ක මම මේකට දාගන්නවා මෙන්න මේ විදිහට පොල් කිරි ටිකක්. පොල් කිරි වැඩි දාගන්න නැහැ පොඩි ප්‍රමාණයක් දාගන්න. දාගෙන මෙන්න මේ විදිහට පොඩි වෙලාවක් දැන් ගින්දර ටික වැඩි කරගෙන මේක පොඩ්ඩක් කුක් කරගන්න ඕනේ මේ තෙල් ටික හිඳෙනකන්. මේ පොල් කිරි ටික දාගත්තේ මේක පොඩි කිරි රසයක් ගන්න ඕන නිසා මේ විදිහට මේ කුක් කරගන්න ඕනේ. විනාඩියක් විතර ගියාට පස්සේ දැන් පොල් කිරි ටිකත් හොඳට හිඳලා තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා බණ්ඩක්ක කොළ පාටට.
හොඳ රසවත් කරි එකක් හැදලා තියෙනවා. අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්වන්න කියලා. මෙන්න මේ විදිහට තමයි බණ්ඩක් වල පොළ පාට නැති වෙන්නේ නැති විදිහට. ඊටමත් රසවත් කරි එකක් හදාගන්න. ඉතින් ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.